මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සති භාවනාව. අනුමාත්‍රකාව සංස්කාර අඳුනා ගැනීම හා අඳුනාගත් සංස්කාර සංසිඳ වීම. ඊටාම වැදගත් මාතෘකාවක්. බොහෝයට ගැටලු සාගත මාතෘකාවක්. මේ සංස්කාර කියන්නේ මොකද්ද කියන එක පිළිබඳව ගොඩාක් අයට අපෑදිලි වෙච්ච තැන් තියෙනවා. සංස්කාර යනු විඥාණය අටගන්න කලින් පවතිනා වූ දත්ත විශේෂයක්. මේ සංස්කාරවලට විඥාන බවට පත් වෙන්න පුළුවන්, දැනීමක් බවට පත් වෙන්න පුළුවන්, තොරතුරක් බවට පත් වෙන්න පුළුවන්. රූපයක් බවට, ශබ්දයක් බවට, රසයක් බවට, ගන්ධයක් බවට, ස්පර්ශයක් බවට, චිත්ත වීතියක් බවට පරිණාම වෙන්න පත් වෙන්න පුළුවන්කම තියෙනවා. මූලික දත්ත විශේෂය තමයි මේ සංස්කාර කියන වචනෙන් හඳුන්වන්නේ. සංස්කාර හැදෙන්නේ කොහොමද කියලා බැලුවාම සංඥාවක් කුමන හෝ සංඥාවල් නිසා, සංඥාවල් ඒකරාශී වීම නිසා තමයි සංස්කාර හැදෙන්නේ. එහෙනම් සංඥාව කියන්නේ මොකද්ද කියන එකත් අපිට ප්‍රශ්නයක් නේ. සංඥාව යනු සංස්කාර නිර්මාණය වීමට කලින් පවතින තවත් දත්ත විශේෂයක්. මේ සංඥා එකතු වෙලා සංස්කාර බවට පත් වෙලා සංස්කාර දැනීමක් බවට, එහෙම නැත්නම් විඥානයක් බවට, චක්කු විඥානය, සෝත විඥානය, ජීවා විඥානය, ගහන විඥානය, පොට්ටබ්බ විඥානය, මනෝ සංචේත විඥානය විදියට දැනීමක් බවට පත් වෙලා ඒවා රූප බවට, ශබ්ද බවට, ගන්ධ බවට, රස බවට, ස්පර්ශ බවට, සිතවිලි බවට, තොරතුරු බවට පත් වෙනවා. මේක ආනාපාන සති භාවනා යෝගින්ට ගොඩාක් ඉහළ මට්ටමින් දියුණු වෙච්ච අවස්ථාවක ස්පර්ශ වන ධර්මතාවයක් සහ අවස්ථාවක්. භාග්‍යවතුන් වහන්සේ ආනාපාන සති සූත්‍රය තුල මේ කාරණා දෙක සඳහන් කරනවා. භාවනා යෝගියා මේ සංස්කාර අඳුනා ගන්නවලු, අඳුනාගත් සංස්කාර සංසිඳව ගන්නවලු. අඳුනාගත් සංස්කාර අඳුනා ගන්න බැරි වෙලා ඒක තමන්ගේ අවබෝධයක්, මාර්ගඵලයක්. ඒ අඳුනා ගැනීමේ ඥානය තමන්ට පාළ වෙලා කියලා හිතුවොත් එතන නතර වුණා. ඒ සංස්කාර අවදි වෙලා ක්‍රියාත්මක වෙනකොට සංසිඳව ගන්න බැරි වුණොත්, ඒ සංස්කාරවල ක්‍රියාකාරී ස්වභාවය මනාකොට තේරුම් අරගෙන ඒක පසු කරගෙන යන්න අපෝසත් වුණොත්, ඒකට වසී වුණොත්, මුලා වුණොත්, ඇබ්බැහි වුණොත්, එයා ආනාපාන සති සූත්‍රයේ ඒ අන්දියේ, ඒ තේ කඩේ එයා නතර වෙනවා. හරිම අවදානම් තත්ත්වයක්. ඒ නිසා තමයි මේ ආනාපාන සති සූත්‍රය භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනකොට මේ අවස්ථා 16 ගැනම විග්‍රහ කරනු ලබනවා. එකින් එකට අනුශාසනා කරනු ලබනවා. මෙන්න මේ තැන්වල වැරදෙන්න පුළුවන්. ආස්වාස ප්‍රාස්වාස කරන භාවනා යෝගියා තමන්ගේ ආස්වාසය ප්‍රාස්වාසය මත
සිත පීඨවගෙන සිය පවත්වාගෙන ආස්වාස ප්‍රාස්වාස කරන විට ඒ භාවනා යෝගියා දැනගන්නවා තමන්ගේ කයට අවශ්‍ය ප්‍රාණය ක්‍රමානුකූලව එකතු වෙලා ශක්ති ගබඩාවල් හතේම ඒ අවශ්‍ය තරම් ශක්තිය ගබඩා වුණාම උස්ම රැල්ලේ වේගය අඩු වෙනවා. ඒක අපි කලින් සාකච්ඡා කරලා තියෙන්නේ. එතනම සංගවිච්ඡ කාරණයක් තියෙනවා අපි සාකච්ඡා නොකරපු. අදවතේ වේගය අඩු වෙන්නේ නැහැ. පෙනාලු වල වේගය අඩු වෙන්නේ නැහැ. රුධිර ගලණය එහෙම නැත්නම් රුධිර පීඩනය වෙනස් වෙන්නේ නැහැ. ආස්වාසයට ප්‍රාස්වාසයට අදවතේ වේගය පාලනය කිරීමේ හැකියාව ලැබුණේ කොහමද? ප්‍රශ්නයක්. පෙනාලු පිම්බෙන්න ඕනේ ඇකිලෙන්න ඕනේ කොච්චරද කියන තීරණය ගත්තේ කොහමද? ලේවල පීඩනය මේ ප්‍රමාණයෙන් එයාට වැඩි වෙන්න බෑ කියන නියෝගය දුන්නේ කොහමද? ජටලු සාගත තත්වයන්. අදවතේ ස්පන්දනය අපි නෙමෙයි පාලනය කරන්නේ. අපේ කයේ තියෙන central nervous system, autonomous nervous system, peripheral nervous system කියලා nervous system කීපයකට බෙදිලා තමයි ඒ යුතුයකම් වගකීම් බාර අරගෙන ක්‍රියාත්මක කරවන්නේ. ඒවා ස්වයංක්‍රීයව යම්කිසි ක්‍රියාදාමයක් තියෙනවා නම් අපේ පාලනයෙන් සිටවිල්ලෙන් තොරව යම්කිසි ක්‍රියාවලියක් අය සිද්ධ වෙනවා නම් ඒ ඔක්කොම autonomous nervous system ස්වයංක්‍රීය ස්නායු පද්ධතිය අරා ගත්ත තීරණයක්. කයේ ඔක්සිජන් අඩු වුණා, උස්ම රැල්ලේ වේගය වැඩි වුණා, පෙනාලු වල ක්‍රියාකාරී ස්වභාවය වැඩි වෙනවා. කයට මොනවාරි ආපදාවක් වුණා, කැපුණා, තුවාල වුණා, කෙටුණා, වේදනාවක් අටගත්තා, අදවතේ ස්පන්දන වේගය වැඩි වෙලා ලේවල ගලණය වැඩි වෙනවා. ඒ තුවාලය ඒ සිදුර වහගන්න. එතකොට මේවා ස්වයංක්‍රීය ස්නායු පද්ධතිය අරා ගනු ලබන තීරණ. දැඩි සත්කාර ඒකකයක එම නැත්තම් ගොඩාක් අපහසුයෙන් ඔත්පල වෙලා ඇඟිල්ලක්වත් ඔල්ලන්න බැරි කෙනෙකුට අපි කියනවා ඇඟිල්ලක් ඔල්ලන්න බෑ. ඇස්පිල්ලම් ගන්න බෑ. කට අරින්න බෑ. ඇස ඇරලා ඇයි බැමි ටික ඇරලා කළු ඉන්ද්‍රිය පොඩ්ඩක් ඔල්ලන්න බෑ. ඇයි ඒ? ස්වයංක්‍රීය ස්නායු පද්ධතිය හරහා කිසිම තීරණයක් ගන්න බෑ. ගන්න පුළුවන් තත්ත්වය කයට නෑ. යන්ත්‍රයකින් පමණක් පණ තියනවා කියලා දැනගන්න පුළුවන්. වෙන මොකවත් නෑ. ස්නායු පද්ධතියට ක්‍රියා කිරීමේ හැකියාව නෑ. තපස්වරු මෙන්න මේ වගේ අවස්ථාවලදී ගවේෂණය කළා ඇයි මේම වෙන්නේ කියලා. පැහැදිලිව තේරුම් ගත්ත කාරණයක් තියෙනවා. මේ හැම ස්නායු පද්ධතියටම ක්‍රියා කරන්න අවශ්‍ය අවම පීඩන මට්ටමක් කයට අවශ්‍යයි. ඒ පීඩන ධාරිතාව නැත්තම් ඒ ස්නායු පද්ධතියට ක්‍රියා කිරීමේ හැකියාව නැහැ. හොඳට ශක්තිය තියෙන කාලා බීලා ඇවිදින කෙනෙකුට මධ්‍යම සැකසුම් පද්ධතිය ස්නායු පද්ධතිය ඊටාම හොඳ තත්ත්වයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒ අවස්ථාවලදී ඒ අවශ්‍යතාවයට මත ස්වයංක්‍රීය ස්නායු පද්ධතියත් ක්‍රියාත්මක වෙනවා.
හැබැයි ඒක ක්‍රියාත්මක වෙන්න කයේ ඒකට අදාළ ප්‍රාණ ශක්තිය ඒකට අදාළ පීඩනය තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඇඟිල්ලක්වත් ඔල්ලන්න පුළුවන් හැකියාවක් නැහැ. ආස්වාස ප්‍රාස්වාස කරන භාවනා යෝගියා මේ කයට මේ සෛලවලට අවශ්‍ය ප්‍රාණය ඕනුවටත් වඩා ගබඩා කරගන්නවා. ප්‍රාණ ශක්තිය අවශ්‍ය තරමට වඩා තියෙනවා. නමුත් පීඩන ධාරිතාව මොකද වෙන්නේ? ඒක ටික අවම වෙලා ඇස්වාගෙන ඉන්නවා. හොඳට කය දිහා බලනවා, උස්ම ගන්න විදියක් පේන්නෙම නැහැ. පිම්බෙන්නෙත් නැහැ, හැකිලෙන්නෙත් නැහැ. ඇයි ඒ උස්ම රැල්ල ඒ තරම් සියුම් වෙලා. කයේ සංසුන් භාවය ඒ සමාධි සුවයට සාපේක්ෂව අදවතේ ස්පන්දන වේගය ගොඩාක් අඩු වෙලා. විනාඩියට 72යි විනාඩියට 72යි පෙනහළු විනාඩියට තප්පර 60යි 15 වතාවයි. පිම්බීම ඇකිලිම 15 වතාවයි හදවතට 72යි. හැබැයි අදවත විනාඩියට 3 දක්වා අඩු වෙච්ච අවස්ථා තියෙනවා. මේක ಭಾರತයේ මොනුවරේ විද්‍යාඥයොත් එක්ක කතා කරනකොට මේ ප්‍රකාශය කෙරුවාම ඒ කට්ටිය කිව්වා නෑ. ඒක වෙන්න බෑ. එච්චර අදවතේ ස්පන්දනය අඩු කරන්න පුළුවන් කමක් නෑ කියනකොට ඒ මොනිවරයා කියලා තියෙනවා නතර කරන්නත් පුළුවන් කියලා. අඩු කරන්න බෑ කියන කට්ටියට නතර කරන්න පුළුවන් කිව්වාම ලොකු ප්‍රශ්නයක් නේ. ඒ විද්‍යාඥයෝ කිව්වලු මේක අපිට ප්‍රායෝගිකව ඔප්පු කරලා පෙන්වන්න ඕනේ. නැත්තම් අපි පිළිගන්නේ නැහැ කියලා. ඊට පස්සේ මොනිවරයා කියලා තියෙනවා පෙට්ටියක් හදලා පුංචි සිදුරු හදලා මොනවාරි ඉලෙක්ට්‍රොනික විදියට කැමරා අයි කරන්න, කාච් හලවන්න, මොනවාරි පටියක් වෙලන්න, ඒ වගේ මොනවාරි තියෙනවනේ ඔක්කොම ටික කරගෙන ඒ සිදුරු ටිකත් උලන් යන්න බැරි විදියට ඔද්දට සීල් කරලා වහලා මාව ඇතුළට යවලා චෙක් කරන්න. අදවතේ ස්පන්දන වේගය ක්‍රමානුකූලව අඩු වෙයි. 100ට තිබුණ 180 වෙලා 70 වෙලා 60 වෙලා 40 වෙලා 30 වෙලා 20 වෙලා 10 වෙලා 5 වෙලා බිඳුවටපත් වුණාම නැවතුණානේ. බිඳුවේ ටික වෙලාවක් ඉන්නම් කියන පරීක්ෂණ ඔක්කොම කරගන්න. ඊට පස්සේ නැවත 2 වෙලා 3 වෙලා 5 වෙලා 10 වෙලා 20 වෙලා 30 වෙලා 40 වෙලා 60 වෙලා 80 වෙලා සාමාන්‍ය තත්ත්වයට ආවම පෙට්ටිය හැරලා මාව එළියට ගන්න කියලා. මේ කට්ටිය පුදුම වුණාලු මොකද්ද මේ කතන්දරේ කියලා. මේක ඔප්පු කරන්නත් එපාය. ඒ විදිහටම පෙට්ටියක් අදලා ඒ තාපසයාව ඇතුලෙන් තියලා වහලා බලනකොට ක්‍රමානුකූලව පල්ස් එක අඩු වෙලා හાર્ට් බීට් එක අඩු වෙලා බිඳුවට ගිහිල්ලා විනාඩි 15ක් විතර බිඳුවේ ඉඳලා තනි හිර යන්නේ. මරුණා කියලා තමයි වාර්තාව දෙන්න කට්ටිය හිතාගෙන ඉන්නේ. විනාඩි 15කට පස්සේ ආයි පොඩ පල්ස් එක වැඩි වෙලා සාමාන්‍ය අදවතේ ස්පන්දන වේගයට පත් වුණාම පෙට්ටිය ඇරලා ඒ මුනිවරයා එළියට අරගෙන වැඳලා ඇව්වලු ස්වාමිනී මේක හිතා ගන්න බෑ අදවත නැවතුනොත් මරුණාමයි. අපේ විද්‍යාවේ ඔප්පු කරලා තියෙන්නේ හදවත නැවතුනොත් ඉවරමයි. මේක වෙන්නම බෑනේ කොහමද? ඉනා වෙලා කිව්වලු ඕගොල්ලන්ගේ සෙන්ට්‍රල් නර්වස් සිස්ටම් එකයි ඔටෝනමස් නර්වස් සිස්ටම් එකයි වෙන වෙනම ක්‍රියාත්මක වෙන්නේ. ආනාපාන සති භාවනා යෝගියා යම්කිසි මට්ටමකට ගියාම සංඥා සංස්කාර අවබෝධ කරගත්තාම ඒ සංඥාවල් සංස්කාරයන් පවතින විදිය තේරුම් ගත්තාම ඒ සංස්කාර ක්‍රියාත්මක වෙන්න කලින් අඳුනගත්ත දැනුමෙන් අවදි වෙලා ක්‍රියාත්මක වුණොත් වෙන්නේ මොකද්ද කියන එක දැනගෙන ඒ අවදි වෙන්න අවශ්‍ය විදිය එයා තීරණය කරනවා. ඒ මානසිකත්වයට සාපේක්ෂව
අවසර දෙනවා මේ විදියට අවදි වෙන්න කියලා. එයාට පේන්නේ එයා කියන විදියට, එයාට ඇහෙන්නේ එයාට කියන විදියට. ඔටෝනොමස් නර්වස් සිස්ටම් එක එයාගේ අර ස්වයංක්‍රීය ස්වභාවයෙන් නිදහස් වෙලා එයා සෙන්ට්‍රල් නර්වස් සිස්ටම් විදියට වැඩ කරන්න පටන් ගන්නවා. එහෙම වෙච්ච කෙනෙකුට හදවත අවශ්‍ය නැහැ. පෙනාලු අවශ්‍ය නැහැ. එයාට ජීවත් වෙන්න පුළුවන්. වතුර යට ජීවත් වෙන්න පුළුවන්. අදවතේ ස්පන්දනය නතර කරලා ජීවත් වෙන්න පුළුවන්. මේක තමයි පුරුදු කරේ අවුරුදු ගාණක්. ඒකේ ප්‍රතිඵලය තමයි මේ පරීක්ෂණය කියලා. ඒක ඇත්තටම විද්‍යාඥයන් විසින් සිද්ධ කරා වූ පරීක්ෂණයක්, ඔප්පු කරපු දෙයක්. ඒක දැනටමත් ඒ පරීක්ෂණ ඒ විශ්වවිද්‍යාලවල තිසීස් විදියට තියෙනවා. එහෙම වෙන්න පුළුවන්. එහෙනම් මේ සංඥා සංස්කාර කියලා කියන මේ ධර්මතාවයන් අද අපේ චරිතය බවට පත් වෙලා නැද්ද? අපේ ජීවිතවල රාගය බවට, ලෝභය බවට, ද්වේෂය බවට, මෝහය බවට පත් වෙලා නැද්ද? මම යම්කිසි කෙනෙකුට වෛර කරනවා නම් ඒක මගේ සංස්කාරවල පරිණාමයක් නෙමෙයිද? තොරතුරක් බවට, විඥානයක් බවට පත් වෙන්න කලින් තියෙන දත්ත විශේෂය යම්කිසි පීඩනයක් අවශ්‍යයි යාට අවදි වෙලා දැනීමක් බවට පත් වෙන්න. ආනාපාන සති භාවනා යෝගියාට ඒ தත්යෙන් පල්ලයට යන්න පුළුවන්. එයාට විතරයි ඒ අවස්ථාව ලැබෙන්නේ. මොකද්ද ඒකට හේතුව? මේ සෛල හැම එකක්ම අරක දෙන්න මේක දෙන්න කියලා හරියට කෑ ගන්නවා, දඟලනවා පොඩි ළමයි වාගේ. හරිම දෝංකාරයි මේ කය. කම්මලක් වාගේ. අග්නියාසය එක පැත්තකින් වැඩ, ආමාශය තව පැත්තකින් කෑම අඹරනවා. වකුගඩු වල ෆිල්ටර් කරනවා, ඒ පැත්තේ කම්මලක් වාගේ වැඩ. හදවතේ ස්පන්දන වේගය, පෙනහළු වල වේගය, අක්මාවේ ක්‍රියාකාරීත්වය, බඩවැල් දිගේ කෑම තල්ලු කරනවා, පොම්ප කරනවා, ලේට යනවා, මේට යනවා. මේක කම්මලක් වාගේ. ආස්වාස ප්‍රාස්වාස කරන භාවනා යෝගියා ගැමා වලින් බීටා වලට ඇවිල්ලා, ඇල්ෆා වලට ඇවිල්ලා, තීටා වලට ඇවිල්ලා, තීටා මයිනස් එනකොට ඒ භාවනා යෝගියාගේ මොලේ තරංග ධාරිතාව ගොඩාක් අඩු වෙලා, ඒකට සාපේක්ෂව ඉන්ද්‍රියන් වල ක්‍රියාකාරී ස්වභාවය අඩු වෙලා, සෛලවල භ්‍රමණ වේගය අඩු වෙලා, චිත්ත වීතිවල ධාරිතාව අඩු වෙලා, මේ හැමදේම තැන්පත් වෙලා අර කම්මල අවසපාට වැව්වාම ඉදි කට්ටා බිම වැටුණත් සද්දය එන තරම් නිස්කලංක වෙන්නේ. මෙන්න මේ විදියට, මේ ආකාරයට තමන්ගේ කය සම්පූර්ණම නිස්කලංක වෙලා යනවා. තමන්ගේ කයේ ප්‍රාණය අධිකව පවතින නිසා, ඒ ප්‍රාණයේ අවශ්‍යතාවය සෛලවලට නැති නිසා, අවශ්‍ය තරමටත් වඩා ලැබෙන නිසා, ඒ සෛල බොහොම සන්තෝෂයෙන් ඒ ප්‍රාණය ලබාගෙන පීඩනයකින් තොරව සංසුන්ව ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ தත්ත්වය නිසා ඒ සෛල තමන්ගේ පීඩන ධාරිතාව ස්වයංක්‍රීයව, අර ස්වයංක්‍රීයව භ්‍රමණය වෙනවා වාගේ ස්වයංක්‍රීයවම තමන්ගේ පීඩනය අවම කරගන්නවා. සෛලවල පීඩනය අඩු වෙනවා කියන්නෙම ඉන්ද්‍රිය පීඩනය නිකම්ම අඩු වෙනවනේ. සියලෝම සෛලවල ඉන්ද්‍රියන් වල ක්‍රියාකාරීත්වයේ පීඩනය අඩු වෙනකොට ප්‍රාණයේ පීඩනය නිකම්ම අඩු වෙනවා. ඒ ප්‍රාණ පීඩනය අඩු වෙලා තීටා මයිනස් එකේදී ආශ්වාසයයි ප්‍රාණයයි අතර එක සමානම ඇති වෙනකොට අන්න සංස්කාරවල අඳුනා ගැනීමක් ඇති වෙනවලු. එයාට දැනෙනවලු පාන් දකින්නකොට පරිප්පුත් එක්ක කෑවාම දැනෙන රස දැනෙන්නේ. ඒක අලුත් එකක් නේ. කාලා නැහැ පාන් දැක්ක ගමන් මේකට නම් හොඳ මිරිස් සොද්දක් තිබුණොත්, පරිප්පු එකක් තිබුණොත්
එහෙම දැනෙනවලු. ඒ රස දැනෙනවලු. ඒ වගේම පාම් පිටි දැනෙනකොට, පාම් පිටි දකින්නකොට පාම් පේනවලු මැවිලා. මේකෙන් බනිස් හැදුවොත්, ඥාන කතා හැදුවොත්, ලැබරිය හැදුවොත්, ඉදියාප්ප හැදුවොත්, රොටි හැදුවොත් මැවිලා පේනවලු. පාම් පිටි දකින්නකොට එයාට විවිධ ආහාර වර්ග මැවිලා පේනවා නම්, ආහාරයක් දකින්නකොට ඒක කනකොට දැනෙන රස මැවිලා පේනවා නම්, සංස්කාර අවදි වෙලා ක්‍රියාත්මක වෙන බව දැනෙන්නේ නැහැ. එච්චර අපි බොළඳ වුණා. මේ සංස්කාර අඳුන ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ ප්‍රාණයට විතරයි. ඒ ප්‍රාණය පාලනය කිරීමේ හැකියාව තියෙන්නේ ආනාපාන සතියට විතරයි. ඒවා තේරුම් අරගෙන අවබෝධ කරගෙන නිදහස් වෙන්න පුළුවන් හැකියාව තියෙන්නේ ඒ ආනාපාන සතියේ ප්‍රාණය ගනුදෙනුවට විතරයි. ඒ නිසා තමයි මේ ආනාපාන සතිය ඒ ප්‍රාණය පිළිබඳව තියෙන භාවනාව එච්චර වැදගත් වෙලා තියෙන්නේ, ශ්‍රේෂ්ඨ වෙලා තියෙන්නේ. සංස්කාරවලට නිකම් ක්‍රියාත්මක වෙන්න බෑ. ඒ සංස්කාරවලට ක්‍රියාත්මක වෙන්න ප්‍රාණය අවශ්‍යයි. පුදුම වැඩේ. අර මිනිස්සයව දැක්කම තරහා ගියානේ. අපිට මේ ඉතිච්ච අවස්ථා නැහැ. මේ භාණ්ඩය උපකරණය දැක්ක ගමන් මටත් එකක් අවශ්‍යයි, තිබුණොත් හොඳයි කියලා ලෝභය දැනිච්ච අවස්ථා නැහැ. ඒකට භාවිතාවුනේ මොනවද? සංස්කාර තමයි, තොරතුරු තමයි ඒ විඥාන බවට පත් උනේ, අඳුනා ගැනීම බවට පත් උනේ. හැබැයි ඒ සංස්කාර දැන ගැනීමට භාවිතාවුනේ ප්‍රාණය නෙමෙයිද? මේ ප්‍රාණ ශක්තිය තමයි අරකින සංස්කාර අඳුනා ගැනීමට මූලික උනේ. එහෙනම් ප්‍රාණය ඕනවට වඩා ගබඩා වෙලානේ ආනාපාන සති භාවනා යෝගියාගේ කයේ. ඕනවටත් වඩා ප්‍රාණය අධික ලෙස තියෙනවා. අධික ගබඩා වෙච්ච ප්‍රාණයට සංස්කාර විඥාන බවට පත් වෙනකන් ඉන්න අවශ්‍ය නැහැ. කලිනුත් අඳුනා ගන්න පුළුවන්. ඒකට එක හේතුවක් තියෙනවා. ප්‍රාණ අණු දෙක අතර ඉඩසක් තියෙනවා. අපි ඔක්සිජන් ධාතුව ගත්තාම ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන කිව්වට ඉලෙක්ට්‍රෝන 8යි, පොට්‍රෝන 8යි, නියුට්‍රෝන 8යිනේ. ඉලෙක්ට්‍රෝන 8 එකට එකතු වෙලා තියෙනවද? නෑනේ. 8 වෙන වෙනම තියෙනින්දානේ අපි ගණන් කරලා දැනගත්තේ. එහෙනම් ඒ ඉලෙක්ට්‍රෝන අතරත් ඉඩසක් තියෙනවා. ඒගොල්ලෝ එකතු වෙන්නේ නෑ, වෙන වෙනම තමයි භ්‍රමණය වෙන්නේ. 8 දෙනෙක් ඇප්පෙන්නේ නැතුව, තුවාල කරගන්න නැතුව පොට්‍රෝන නියුට්‍රෝන වටේ 8 දෙනෙක් කැරකෙනවා. ඒගොල්ලන්ටත් වලල්ලක් තියෙනවා. ඒ වලලු ස්පර්ශ වෙනකොට ලං වුණා කියලා දැනගෙන ලං වෙන්නේ නැතුව ඒගොල්ලෝ නිදාසේ භ්‍රමණය වෙනවා. අණු අතරත් ඉඩසක් තියෙනවා. ඕනම ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන එක අතර ඉඩසක් තියෙනවා. ඒක තුල තමයි ඒ ෆිසිකල් එනර්ජි පාටිකල් එක, එහෙම නැත්නම් භෞතික ශක්තිය ගබඩා වෙලා තියෙන්නේ. කයේ ප්‍රාණ අණුත් පැක් වෙන්නේ නැහැ, එකට එකතු වෙන්නේ නැහැ. හැබැයි අණු දෙක අතර තියෙන ඉඩස අඩු කරන්න පුළුවන්. අර කොහමද 10 කොළ 100ක් දීලා 10 කොළයක් ඉල්ලගන්නේ අපි? එක කොළයයිනේ. එක කොළයයි. 20 කොළ 100ක් දීලා 2000 කොළයක් ඉල්ල ගන්නවා. කොහමද ඒක උනේ? 50 කොළ 100ක් දීලා 5000 කොළයක් ඉල්ල ගන්නවා. එක කොළයයි ගන්නෙ. එක කොළයයි 100ක් දීලා. ඒක තමයිලු මේ ග්ලූකෝස් ග්ලයිකෝජන් වෙන ක්‍රමය. ඒක අපේ DNA වල ජානවල තියෙනවා. ඕනම අණුවක් මේ විදියට පැක් වෙන්න පුළුවන්කම තියෙනවා. ගොඩාක් රසායනික ද්‍රව්‍ය අපේ කයේ ගබඩා කරනකොට පැක් වෙන ක්‍රමයක් තියෙනවා. ඇසුරොම් කරණයක්. මෙන්න මේ ක්‍රමයට අර ප්‍රාණ ශක්තිය අර අණුවල ඉඩස අඩු කරලා වැඩිපුර ඉන්න පුළුවන් විදියට එකතු වෙනවා.
මේ ප්‍රාණය ගබඩා වෙන ධාරිතාවට සාපේක්ෂව එක ඝන මිලිමීටරයකට තියෙන ඕන අණු ප්‍රමාණය වැඩි වෙනවනේ. ඒ වැඩි වෙන ධාරිතාවට සාපේක්ෂව සංස්කාර අවදි වෙන්න කලින් අඳුනා ගැනීමේ හැකියාව ඒ ප්‍රාණ අණු වලට ලැබෙනවා. ප්‍රාණ අණු අතර ඉඩස වැඩි වෙනකොට ඒ ප්‍රාණ අණු ඈත් වෙනවා. සංස්කාර අවදි වෙලා සලායතන කියන විඥාන හයටම සම්බන්ධ වෙලා රූපයක් බවට, ශබ්දයක් බවට, ගන්ධයක් බවට, රසයක් බවට, ස්පර්ශයක් බවට, සිතුවිල්ලක් බවට පත් වුණාට පස්සේ තමයි අඳුනා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ප්‍රාණ ධාරිතාව අඩුයි. අණු දෙක අතර ඉඩස වැඩි. ඒ නිසා අඳුනා ගැනීමේ අවස්ථාව එච්චර දුර ගියාට පස්සේ තමයි හම්බෙන්නේ. සමහර අයට ඒ හම්බෙන්නේත් නැහැ. වැඩේ වැරදුනාන් පස්සේ කියයි බලන්නකො මං තරහා ගිහලා අරයට බැන්නා. මාර ප්‍රශ්නේ දැන් එයා තරහා වුණානේ. බැන්න නිසා තරහා වුණා කියන එක දැනෙන්නේ දවස් 3කට විතර පස්සේ. එදා මං ඒ විදිහට කලබල නොවි ඉඳ තිබුණා. ඒක කියන්නේ සතියකට පස්සේ. ඒ කියන්නේ එච්චර ප්‍රමාද වෙලා තමයිලු එයාට ඒ සලායතන වලටපත් වෙච්ච ඒ නාම රූප පිළිබඳ තොරතුරු ස්පර්ශ වෙන්නේ. ඒ තරම් ප්‍රාණයේ ධාරිතාව අඩු වෙලා ප්‍රාණ අණු දෙක අතර ඉඩස වැඩි වෙලා. මෙන්න මේ ප්‍රශ්නේ විසඳෙනවා ආස්වාස ප්‍රාස්වාස කරන භාවනා යෝගියා තමන්ගේ ප්‍රාණය ඕනවට වඩා ගබඩා කෙරුවාම, ඕනවට වඩා ප්‍රාණය කයේ පැක්කුණාම ඒ ධාරිතාව වැඩි නිසා අර සතියකට පස්සේ වැටෙන එක දවස් 3කින් විතර වැටෙනවා. දවසකින් වැටෙනවා. උදේ වුණා නම් අවස වැටෙනවා. වෙච්ච වෙලාවෙම තේරෙනවා. වෙනකොටම දැනෙනවා. වෙන්න කලින් දැනෙනවා. එහෙනම් එයාට සලායතන වල ක්‍රියාකාරීත්වය අඳුනා ගන්න කලින්, දැනීම අඳුනා ගන්න කලින් සංස්කාර මට්ටමින් අඳුනා ගැනීමේ හැකියාව ලැබෙනවා. මට පේනවා නම් රූපයක් පේන්නේ මේ විදියට කියන එක එයා කලින් දන්නවා. අසුවලා එනවා මොනවාරි එකක් මට කිව්වොත් මට ඇයෙන්නේ මේ විදියට. හේතුව මම ඉන්න මානසිකත්වයට සාපේක්ෂව මම ඒක සවන් දීලා ප්‍රතිචාර දක්වන්නේ මේ විදියට කියන එක කලින්ම එයා දන්නවා. ඒක ඒ විදියට කරලා බෑ. ඒ විදියට දැකලා බෑ. ඒ විදියට සිතලා බෑ. එහෙම කළාම මට ජාති ජරා භව දුක්ඛ දෝමනස්ස නිර්මාණය වෙනවා. මම භවගාමි වෙලා සසර යනවා. ඒක එහෙම වෙලා බෑ කියලා අර අවදි වෙන්න කලින් තිබිච්ච සංස්කාර තමන්ගේ අධික ප්‍රාණයෙන් දැනගත්තේ කොහමද? ඒ ප්‍රාණය ආයෝජනය කරලා එයා සිතවිල්ලක් හදනවා. මේක පේන්න ඕනේ මේ විදියට කියලා. අර ප්‍රාණ ධාරිතාව වැඩි නිසා අර අවදි වෙන්න තිබිච්ච ඥානවල තොරතුරු මෙල්ල වෙලා අර සිතවිල්ලට සාපේක්ෂව ඥාන සංස්කාරයේ සාරා සංක කල්පලස්ස කෝටි ගාණක් අපි පාරමී පුරාගෙන ආපු නිසා හැම සංස්කාරයක්ම තියෙනවනේ. අර අදපු සිතවිල්ලට සාපේක්ෂ සංස්කාරය අවදි වෙලා අර රූපය විරාගයෙන් පේනවා, අලෝභයෙන් පේනවා, අද්වේෂයෙන් පේනවා. මෙන්න මේ විදියට අර සංස්කාරය අට ගන්න කලින් අඳුනාගෙන ඒක එහෙම අවදි වුණොත් මට ප්‍රශ්නයක් එහෙම අවදි වෙන්න බෑ කියලා ඒක තීරණය කරාම ඒක සංසිඳිලා යනවා. අපේ ජීවිතවල අපිට හොඳට මතක තියෙනවා සමහර දේවල්. කමන්නේ දෙකයිද තියෙන්නේ අර දෙන්නට දෙන්න. එක අටපිරිකරයක් අරගෙන පින්කමට ඇවිල්ලා වැඩිහිටි ස්වාමීන් වහන්සේට පූජා කරන්න. එහෙම අපි කියන අවස්ථා තියෙනවා. ඇයි අපි සංසිඳනවා. උන්වහන්සේට ලැබුණොත් අපිට ලැබුණා වගේ තමයි. වැඩිහිටියට ලැබෙන ගෞරවය අපිටත් එක්ක තමයි. සංඝ ගෞරවය තමයි. උන්වහන්සේ පිළිගත්තොත් අපිවත් පිළිගත්තා තමයි. ඒක අපටමයි වෙන්න ඕනේ කියන මානසිකත්වය අපි නෑ.
අපිට ඇවුම්කන් දුන්නේ ප්‍රශ්නයක් නැහැ. කාට හරි සංඝයෙකුට ඇවුම්කන් දෙනවනේ. ඒක අපිටත් ඇවුම්කන් දෙනවා වාගේ තමයි. සංසිඳෙනවා, සෑහීමටපත් වෙනවා. අපිට කරදරයක් වෙනවා කමක් නැහැ. ඉතින් තුවාල වුන්නේ නැහනේ. ඒ වෙච්ච කරදරය තුලින් සංසිඳෙනවා. තුවාලයක් වෙනවා කමක් නැහැ. ඉතින් ලොකු තුවාල වුන්නේ නැහනේ. අඟල් 3-4 වගේ ලොකුවට කැපිලා ගැඹුරට කැපිලා ලොකු තුවාල වුන්නේ නැහනේ. සංසිඳෙනවා. ලොකු තුවාලයක් වුණා හොඳ වෙලාවට අස්ති බිඳුන්නේ නැහැ. අස්තියක් එහෙම බිඳුනා නම් මාස 3ක් විතර දුක් විඳින්න එපාය. එච්චර ලොකු තුවාලයක් වෙලාලු අස්ති බිඳුන්නේ නැහැ කියලා සැනසෙනවා. සන්තෝෂ වෙනවා. සංසිඳෙනවා. අස්තියක් බිඳෙනවා. හොඳ වෙලාවට අස්තිය බිඳලා නැවතුනේ අතප්පයක් ගැලවිලා තිබුණා නම් ජීවිත කාලෙම ආබාධිතයෙන් මේක මාස 3න් ආවෙනවා. ආයි මම යථා තත්ත්වයටපත් වෙනවා. හොඳ වෙලාවට අතපය ගැලවිලා ගියේ නැත්තේ. සැනසෙනවා. සංසිඳෙනවා. අතප්පයක් ගැලවිලා යනවා. හොඳ වෙලාවට මැරුණ නැත්තේ. මැරුණා නම් ඔක්කොම ඉවරනේ. දුර්ලභ ගණේ අවස්ථාවක් මිනිසත් භවය. අතප්පයක් නැතුව හරි මේක වඩා ගන්න පුළුවන්. ජීවිතේ නැති වුණොත් කොතන ගිහිල්ලා කොහොම ඉපදෙයිද දන්නෙත් නැහැ. සංසිඳෙනවා. එනං පුන්න මන්තානි චිත්තපුත්ත සෝතාපන්න ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍රයන් වහන්සේ සුණාපරන්තයට සෝවාන් ඵලයත් එක්ක යන්න සුදුසුකම් ලැබුණේ මෙච්චර අවබෝධයකින් යුක්ත වෙච්ච නිසා නෙමෙයිද? ඒ සංස්කාර අඳුනාගෙන ඒක සංසිඳවන தත්වෙට ඒ උත්තමයා දියුණු වෙලා හැමදේම යහපත් විදියට දකින්න පුළුවන් මනස ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය එච්චර ශක්තිමත් වෙලා තමන්ගේ සලායතන ක්‍රියාත්මක වෙන විදිය කල්ැතුව තේරුම් අරගෙන නිවැරදි කිරීමේ හැකියාව ඒ විඥාණයට තිබිලා ඒ නිසා උන්වහන්සේ ශ්‍රේෂ්ඨ වුණා. මහරහතන් වහන්සේලා ලක්ෂ ගණන් ඉන්නකොටත් සෝතාපන්න ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේගේ ඇස්වලට ශ්‍රේෂ්ඨ ලෙස පෙනුණා. අපි මේ කරන හැම ක්‍රියාදාමයක්ම දැනීමක් නෙමෙයිද? ඉඳගන්න හිතෙන්නේ ඉඳගන්න දැනිච්ච නිසා නෙමෙයිද? ඉටගන්න දැනිච්ච නිසා නෙමෙයිද? කතා කරන්න දැනිච්ච නිසා නෙමෙයිද? ඇවිදින්න දැනිච්ච නිසා නෙමෙයිද? අමනාප වෙන්න දැනිච්ච නිසා නෙමෙයිද? මේ හැමදේම දැනෙනවා. ඒකට තමයි විඥාන කියලා කිව්වේ. දැනීමං රූපය පිළිබඳව දැනීමං, ශබ්දය පිළිබඳව දැනීමං, රසය පිළිබඳව දැනීමං, ගන්ධය පිළිබඳව දැනීමං, ස්පර්ශය පිළිබඳව දැනීමං, සිතුවිලි පිළිබඳව දැනීමං. මෙන්න මේ දැනීම සංස්කාරවල තවත් පරිණාමයක්. හැබැයි පේන බව මම දන්නවා, පේන්න හේතු වෙච්ච සංස්කාර ගැන දන්නේ නැහැ. සමහර අය පෙනිච්ච විදිය දන්නෙත් නැහැ. පෙනිච්ච නිසා තරහා ගියානේ. ඒ තරහා ගිය විදිය දන්නෙත් නැහැ. කවුරු ඇවිල්ලා කියන්න ඕනේ. මොකද මෙච්චර තරහා? හැබැයිට මට තරහා ගිහිල්ලා නේන්නම්. තව කෙනෙක් ඇවිල්ලා කියන්න ඕනේ. මොකද කලබලේ. මම කලබලද ස්වාමිනේ? නැත්තම් හැමෝටම පේනවනේ වහන්සේ කලබලයි කියලා. තව කෙනෙක් ඇවිල්ලා කියන්න ඕනේ. කිව්වට පස්සෙලෝ අර ප්‍රාණයට දැනෙන්නේ ඕ මගේ ක්‍රියාකාරීත්වය තුළ මේම ප්‍රශ්නයක් තියෙනවා. මගේ අදහස් වල මේම ප්‍රශ්නයක් තියෙනවා. මට පෙනිච්ච දේ තුළ මේම දෝෂයක් තියෙනවා කියන එක එයාට දැනෙන්න පටන් ගන්නේ. තව කෙනෙක් ඇවිල්ලා ඊට වඩා ප්‍රාණය වැඩි කෙනෙක්, ඊට වඩා ප්‍රඥාව පාරමිතාව පිරිච්ච කෙනෙක් ඇවිල්ලා කියන්න ඕනේ. මෙන්න මේ දෝෂය නිවැරදි කරගන්න ආනාපාන සති භාවනාව ඒ තරම් භාවනා යෝගියාට
ඊටාම වැදගත් ධර්මතාවයක්. උස්ම රැල්ලට මෙච්චර දෙයක් කරන්න පුළුවන් කියන එක අපි දැනගෙන හිටියේ නෑ. දැනගෙන හිටියානම් මේ වෙනකොට අපි රාත් වෙලා බෝධුරට පිරිනිවන් පාලා. කල්පනාව නැහැ, මතක නැහැ, සීය නැහැ. ගිලම්පස හදන්න ගියාම කෝප්ප කැඩෙනවා, අත කැපෙනවා, ලිස්සලා වැටෙනවා. මොකද සීය නැහැ. සීය තියෙන්න මොනවද තියෙන්න ඕනේ? කයේ ප්‍රාණය තියෙන්න ඕනේ. ප්‍රාණ ශක්තිය උපරිම තියෙන්න ඕනේ. ඒ ප්‍රාණ ශක්තියට අවශ්‍ය බ්‍රහ්මචර්යා සීලය තියෙන්න ඕනේ. මනසේ ක්‍රියාවේ සංසුම් භාවයට අවශ්‍ය ආනාපාන සති භාවනාව තියෙන්න ඕනේ. මෙන්න මේ ටික නැත්තම් ඒ ජීවියා ඇයි ඉපදෙන්නේ කියන එකවත් එයා දන්නේ නැහැ. හැබැයි ඉපදෙනවා. සසරේ යනවා. හැමදාම දුක් විඳිනවා. දුකයි කියලා කෑ ගන්නවා. අයි මේ දුක එන්නේ කියන එක පිළිබඳව තේරුම් ගන්න බෑ. ප්‍රාණය නැහැ. ප්‍රාණයට තමයි හැමදේම දැනෙන්නේ. පේන්නේ, හැයෙන්නේ, සිතෙන්නේ, තේරුම් ගන්නේ, අවබෝධ වෙන්නේ, ප්‍රත්‍යක්ෂ වෙන්නේ, මාර්ගඵල වලටපත් වෙන්නේ. 80න් ඉන්න කෙනෙක් ප්‍රාණය ගොඩාක් අඩු කෙනෙක් පේන්නේ මොනවද කියලාවත් තේරුම් ගන්න බෑ. හැයෙන්නේ මොනවද කියලාවත් තේරුම් ගන්න බෑ. කිසිම දෙයක් මතකෙ ඉන්නේ නැහැ. කෝ සෝතාපන්න කරන්නකෝ යාව. බුදුරජාණන් වහන්සේටවත් බෑ. ප්‍රාණය නැත්තම් මේ ජීවියා ජීවත් වෙන්නෙත් නැහැ. එහෙනම් ජීවත් වෙන්නත් ප්‍රාණය ඕනේ. ඒ ජීවියා අඳුන ගන්නත් ප්‍රාණය ඕනේ. එහෙනම් සලායතනවල ක්‍රියාකාරීත්වය දැනගෙන අනාර්ය අෂ්ටාංගික මාර්ගයේ ජීවත් වෙන පෘථග්ජන ඒ ස්වභාවය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බවට පත් කරගෙන ආර්ය ස්වභාවයට පත් වෙන්න ඒවා නිවැරදි කරගෙන ජීවත් වෙන්න මොනතරම් 100ක් ප්‍රාණයක් අවශ්‍යද? ඒ නිසා තමයි මේ තුන්වෙනි ශික්ෂාපදයට බුදුරජාණන් වහන්සේ මෙච්චර වටිනාකමක් දීලා තියෙන්නේ. ඒ ශික්ෂාපදයට අදාළ දුර්වලකමට හේතු වෙන ඒ තැන්වලට තමයි අනුශික්ෂාපද දහස් ගණන් ලක්ෂ ගණන් දේශනා කරලා තියෙන්නේ. ඒ ශික්ෂාපදය බින්දෙන්න බෑ නෙමෙයි, බින්දෙන පරිසරයවත් ඇදෙන්න බෑ භික්ෂුවකට. කොමක් දැක්කොත් ඒ ශික්ෂාපදයට යම්කිසි අභියෝගයක් තර්ජනයක් එයිද ඒවා ඉතන්නවත් දකින්නවත් ඇසුරු කරන්නවත් ඒ ළඟින් ගමන් කරන්නවත් පේන දුර ඉට ගන්නවත් අවසර නැහැ. ඇයි ඒ? රාතුන් අවශ්‍යයි මා පොළොවට. සියලු සත්වයෝ තණ්හාව හේතු කොටගෙන කර්මය කරන කොටගෙන ඉපදෙනවා. ඒ අයව නිදහස් කරන්න නිදහස් වෙච්ච අය ඕනේනේ. නිදහස් වෙන්න කෙලෙස් වලින් ඈත් වෙන්න ඕනේනේ. ඒ ඈත් වෙන්න පුළුවන් පරිසරයට තමයි ඒ භික්ෂුන් වහන්සේලාගේ ආරක්ෂාව වෙනුවෙන් තමයි මෙච්චර විනය ශික්ෂාපද දේශනා කරලා තියෙන්නේ. සංස්කාර සලායතනවල දැනීම් බවට පත් වෙනවා. දැනීමක් අටගත්ත ගමන් අපි දැනගන්නවා ඒ සංස්කාර මේම තමයි තිබිලා තියෙන්නේ කියලා. හැබැයි දැනීමක් බවට පත් වෙන්න කලින් දැනගන්න නම් අවශ්‍ය තරම් කයේ ප්‍රාණය එකතු වෙලා ගබඩා වෙන්න ඕනේ. ඒ ප්‍රාණයේ ධාරිතාව විඥානය බවට පත් වුණාම දැනගන්න ධාරිතාව වගේ 6 ගුණයක්වත් අඩුම තියෙන්න ඕනේ සංස්කාර අඳුනා ගන්න. ඊට වඩා වැඩි වුණොත් සංඥාවත් අඳුර ගන්න පුළුවන්. සංඥාවට කලින් තියෙන ස්වභාවය තේරුම් ගන්නත් පුළුවන්. මෙන්න මේ ස්ථානයේ මේ විදිහට සංඥාවක් ඇති වෙලා ඒක සංස්කාරයක් බවට පත් වෙලා ඒ සංස්කාරය මොනවාරි විඥානයක් එක්ක එකතු වෙලා රූප, ගන්ධ, රස, ස්පර්ශ, ශබ්ද බවට
පත් වෙලා ඒක නිසා මේ චිත්ත වීති අට ගන්න පුළුවන්. ඒ චිත්ත වීති නිසා මේ විදිහේ කර්ම නිර්මාණය වෙන්න පුළුවන් කියලා කල්ැතුව දකිනවා. පරිණාමයෙන් ඊටාම ඉහළට ගිය දියුණු වෙච්ච ජීවියෙක් ආනාපාන සතියෙන් භාවනාවෙන් ඒ ආස්වාසය කරනකොටගෙන අපට මෙච්චර දේවල් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මේ සංස්කාර අඳුනා ගැනීම සංස්කාර අඳුනා ගත්තාම ඒක එහෙම වෙන්න අවශ්‍ය නැහැ. මේම වුණාම මේම වෙන්න අවශ්‍යත් නැහැ. ඒ හැමදේම අපිට ඕන විදියට නිවීමට ගැළපෙන විදියට වෙනස් කරගන්න පුළුවන් හැකියාව ලැබුණාම පේන දේ ගැන අපිට කම්පාවක් හිතෙන්නේ නැහැ. ඇහෙන දේවල් පිළිබඳව පීඩනයක් නැහැ. ඒ සෑම දැනීමක් පිළිබඳ කර්මය පිළිබඳ අවධානමක් අපට නැහැ. එනම් සංසිඳ වීමක් ඇති වෙනවා. ඒ අඳුනාගත් සංස්කාර මත අපි කවදාකවත් රැඳෙන්නේ නැහැ. ඒ සංස්කාරවල සංසිඳීවීම අපි සුඛයක් විදියට ඒක අපේ මානසික ප්‍රීතියක් විදියට එහෙම නැත්නම් ඒක තුල අවබෝධයක් විදියට ආත්ම දෘෂ්ටියක් විදියට ඵලයක් විදියට අපි මුලා වෙන්නේ නැහැ. ඒක පව් කරගෙන ඒ අන්දියත් පව් කරගෙන යන්න පුළුවන් හැකියාව අපට ලැබෙනවා. ආනාපාන සති සූත්‍රය තුලින් ආනාපාන සති භාවනාව තුලින් ඒ ප්‍රාණ ව්‍යායාමය තුලින් අපේ ආස්වාසය ප්‍රාස්වාසය තේරුම් අරගෙන ඒ ආස්වාසය ප්‍රාස්වාසය කරනකොටගෙන සලායතනවල ක්‍රියාකාරීත්වය ඉන්ද්‍රිය දමනය ක්‍රමානුකූලව වැඩි කරලා ඒ සියලුම කයේ සෛලවල ඉන්ද්‍රියවල ස්නායුවල ක්‍රියාකාරීත්වය අඩු කරලා සේවන ප්‍රතිශතය අවම කරලා එකතු වෙන ගබඩා වෙන ප්‍රාණ ශක්තිය වැඩි කරලා ඒ ධාරිතාවට සාපේක්ෂව දැනගන්න කලින් තියෙන සංස්කාර පවා අඳුනාගෙන සංසිඳව ගන්න පුළුවන් හැකියාව අපට ලැබෙනවා. ආනාපාන සති සූත්‍රය කරනකොටගෙන අපට ඇස කන දිව නාසය සමසිතෙන් පේන්න ඕනේ, ඇහෙන්න ඕනේ, දැනෙන්න ඕනේ, සිතෙන්න ඕනේ කොහොමද කියන එක කල්ැතුව තීරණය කරන්න අපට පුළුවන්කම හැකියාව ලැබෙනවා. මේ ආනාපාන සති සූත්‍රයෙන් සියලු සංඥා සංස්කාර දැනගනිමු. සංඥා සංස්කාර කල්ැතුව සංසිඳව ගමු, අඳුනා ගනිමු. සලායතන තුළින් ක්‍රියාත්මක වෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය ස්පර්ශයට කලින් නිවැරදි කිරීමේ හැකියාව තියෙන තාපසෙක් බවට පත් වෙමු. ඒ කරනකොටගෙන සියලෝම කෙලෙස් නිරෝධ කරමු. අවදි වෙන්න කලින් කෙලෙස් ටික නිවැරදි කරලා අවදි වීම වළක්වලා අවම කරලා පාලනය කරලා නිරෝධයටපත් කරමු. ඒ කරනකොටගෙන මාර්ගඵල නිවන් අවබෝධ කරගෙන මේ ලබාපු මිනිසත් භවයේ රහත් වෙලා පිරිනිවන් පාන්න ආනාපාන සති භාවනාව අපි සියලුම දෙනාට හේතු වේවා වාසනාම වේවා කියලා සාදු කියන්නේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.